අද මම ඔයාලට අරන් ආවා විශේෂ රසකට හදාගන්න පුළුවන් මසාලා වඩේ රෙසිපි එකක්. ඉක්මනට හදාගන්නත් පුළුවන්. isso වඩේ රසමයි එන්නේ. isso වෙනුවට kunisso එකතු කරගෙන වඩේ හදාගන්න හදන්නේ. බලමු කොහොමද හදාගන්නේ කියලා. මේ තියෙන්නේ පැය 7-8ක් විතර පෙගෙන්න දාලා අරගත්ත කඩල පරිප්පු. මෙතන ග්‍රෑම් 250ක් තියෙනවා. මුලින්ම කඩල පරිප්පු ටික කොටා ගන්න ඕනේ. කොටා ගන්නකොට කෑලි ඉතිරි වෙන්න කොටා ගන්න. අන්තිම කඩල පරිප්පු ටික කොටා ගන්නකොට වියලි මිරිස් කරල් 10ක් විතර එකතු කරගන්න. මිරිස් වල අට ටික අයින් කරලා අරගන්න. වියලි මිරිස් වෙනුවට ඔයාලා ගාව තියෙනවා නම් කොච්චි වගේ දෙයක් එකතු කරගන්න. හීනියට කපාගත්ත ලොකු ලුණු ගෙඩියකුත් එකතු කරගන්න. kunisso ග්‍රෑම් 50ක් විතර අරගන්න. පොඩියට කපාගත්ත කරපිංචා කොළ ටිකකුත් එකතු කරගන්න. ලීක්ස් කොළ දෙකක් විතර හීනියට කපාගෙන එකතු කරගන්න. ලුණු චුට්ටකුත් එකතු කරගෙන කලවම් කරගන්න. ලුණු එකතු කරනකොට පරිස්සමට එකතු කරගන්න. kunissanගෙත් ලුණු තියෙන හින්දා අතින් හොඳට කලවම් කරගන්න ඕනේ. මෙන්න මේ වගේ බෝලයක් හදාගන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ විදිහට බෝලයක් හදාගන්න බැරි වෙන්නේ කෙටිලා මදි වුණාම. හොඳට කලවම් කරගත්තට පස්සේ බෝලයක් හදාගන්න. ඊට පස්සේ අල්ල මැද තියලා තද කරන්න. මෙන්න මේ වගේ කනකමකට හදාගන්න. එතකොට වඩේ හැඩේ හදාගන්න පුළුවන්. ගොඩක්ම ඝනකමට හදාගන්න එපා. බදිනකොට ඉක්මනටම වටේ ටික කර වෙලා යනවා. මැද ටික අමු වෙන්නත් පුළුවන්. ඝනකම අඩුවෙන් හදාගත්තම ක්‍රිස්පි විදිහට බැද ගන්නත් පුළුවන්. ඊට පස්සේ රත් වුණ තෙල් එකට දාලා බැද ගන්න. දෙපැත්ත දාගෙන බැද ගන්න ඕනි. රන්වන් පාටක් එනකම් බදින්න. හොඳට බැදුනම තෙල් බුබුලු අඩු වෙනවා. ඒ වෙලාවට තෙල් ටික බේරලා අයින් කරගන්න. මේ විදිහට හදලා බලන්න. isso වඩේ රසමයි එන්නේ. අදට ගිහිල්ලා එන්නම්. සුබ දවසක් ඔයාලට.